ටයි පොල්ලක් දාගෙන ගල් උඩ දේවාල හදන්න ගිය මියුසික් ජනා. ඔන්න කමෙන්ට් එක. මේ වැඩේ නම් ඉවරයි. දැන් මේ පහළට බහින්න ඕනේ. දැන් අවශ්‍ය ලයිව් එකකුත් දුන්නා. දැන් මේ අනිත් චැනල් එකට දානවා. මේක ටිකක් පරිස්සමෙන් බහින්න ඕනේ. දැන් මෙතන ඉඳලා ඔන්න ඔතන තමයි පත්තිනි දේවාල හැදෙන්නේ. අත්ත බිඳෙයි පය බුරුලෙන් තබා වරෙන්නේ, අත්ත බිඳෙයි ගල් හෙළවෙයි පය බුරුලෙන් තබා වරෙන්. හරි, ඔන්න යනවා අල්ලගෙන ඔන්න ෆොටෝ එක. දැන් මෙතන තමයි හදන යන පත්තිනි දේවාලේ දහසක් කිරිපාත්‍ර පූජා පවත්වන දැවැන්ත වැඩසටහන. විශාල උඩක ඉඳලා ආවේ. දැන් ඔන්න පෙන්නන්නම් උඩ. ආ බලන්න. ආන් අතන ඉඳලා ආවේ. හරි. ඔතන තමයි හැදෙන්නේ මහා ඒ කිරිපාත්‍ර පූජාව සඳහා අවශ්‍ය දේවාලය. පත්තිනි පූජාව තියෙන ඒවා කැප කරන්න ඕනේ. මේ ස්ථානයට ඇවිල්ලා ඉතින් ඒ රාජකාරි කරන්න පුළුවන් බොහොම ලස්සනට ගෘහස්ථාන මූලිකයකට අවශ්‍ය සහයෝගය ලබා දුන්නා. දැන් මතක සිහිපත් නෑ විදිහට විතරක් නෙවෙයි ආරම්භයක් විදිහට ඔන්න එහෙනම් වැඩේට ආරම්භය ගත්ත කියලා කියනවා. දහසක් කිරිපාත්‍ර පූජාව වෙනයි පත්තිනි පූජා කිරිහාර නවගමේ පත්තිනි පූජා වෙනයි මුන්නේශ්වරමේ කරන පූජා වෙනයි ලංකාවේ වෙනත් තැන්වල කරන පූජා වෙනයි විශේෂයෙන්ම මේ දේශීය ආහාර පදාර්ථ වෙනුවෙන් කරන මේ කටයුතු වෙනයි මහා කිරි අම්මා දාන වෙනයි පටල ගන්න එපා. පටලගෙන ඔයාලා ඒවා පැටලිලා පැටලු කරගන්න බැරි කරගන්නත් එපා. එහෙනම් තෙරුවන් සරණයි.